Hi everyone, welcome to Simplycom YouTube channel. Today we are going to learn the English alphabet. ඉංග්‍රීසි අක්ෂරමාලාවේ අකුරු 26 vowel සහ consonant ලෙස කොටස් දෙකකට බෙදෙනවා. A, E, I, O, U අකුරු පහ vowels ලෙසත් ඉතිරි අකුරු 21 consonant ලෙසත් බෙදෙනවා. vowel සහ consonant වල වෙනස වෙන්නේ vowel අකුරු වලින් එන ශබ්ද පැහැදිලිව උච්චාරණය කරන්න පුළුවන්. නමුත් consonant අකුරුවක් තනිව උච්චාරණය කරන්න අමාරුයි. consonant අකුරු වලින් නිර්මාණය වෙන්නේ හර් ශබ්දයක්. අපි මුලින්ම consonant sound ඉගෙන ගමු. B ball, K cat, D dog, F fan, G gift, H hand, J jam, K kite, leg, mug, net, P pen, Q queen, rabbit, sun, T tap, V van, W watch, X x-ray, Y yak, zebra. consonant letter දෙකක් එකතු වීමෙන් හැදෙන ශබ්ද. ch chair, sh shift, th thing, th day, pr price. දැන් අපි ස්වර අක්ෂර පහට අදාළ ශබ්ද බලමු. A අක්ෂරය a ä e o. E අක්ෂරය e a e. I අක්ෂරය e I. O අක්ෂරය o o a. U අක්ෂරය a u u. ස්වර අක්ෂර ශබ්දවලට අදාළ උදාහරණ. A අක්ෂරයේ ආ ශබ්දය රයන්, සරත්, සමන්, කමල්. A අක්ෂරයේ ආ ශබ්දය fast, last, march, bata. A අක්ෂරයේ ඈ ශබ්දය cat, fat, lap, bat. A අක්ෂරයේ ඈ ශබ්දය fan, land, van, bag. A අක්ෂරයේ ඒ ශබ්දය game, same, mate, data. A අක්ෂරයේ O ශබ්දය call, ball, toll, hole. O A අක්ෂර දෙකෙහි O ශබ්දය lawn, goal, soap, boat. A I R අක්ෂරවල එයා ශබ්දය hair, pear, fair, air. A I N අක්ෂරවල එයින් ශබ්ද rain, pain, main, maintain. E අක්ෂරයේ E ශබ්දය he, she, bee, hero. E අක්ෂරයේ A ශබ්දය pen, hen, ten, men. E අක්ෂරයේ E ශබ්දය week, tree, jeep, teeth. E A අක්ෂරවල E ශබ්දය meat, eat, seat, week. I E අක්ෂරවල E ශබ්දය thief, chief, field, brief. I අක්ෂරයේ E ශබ්දය tin, pin, ring, slim. I අක්ෂරයේ I ශබ්දය time, kite, like, wife. O අක්ෂරයේ O ශබ්දය hot, pot, lock, stop. O අක්ෂරයේ O ශබ්දය salt, gold, hold, post.
ඕ අක්ෂරයේ ආ ශබ්දය sun, some, mother, brother. ඕ අක්ෂරවල ඌ ශබ්දය cool, moon, room, tooth. යු අක්ෂරයේ ආ ශබ්දය cut, bun, but, run. යු අක්ෂරයේ ඊයු ශබ්දය cute, mute, cute, huge. යු අක්ෂරයේ ඌ ශබ්දය put, push, pull, full. TION tion, nation, station, vacation, education. SION tion, vision, television, decision, division. ඔයාලා දැන් ඉගෙනගත්ත ශබ්ද ටිකෙන් ඕනෑම ඉංග්‍රීසි වචනයක් කියවන්න පුළුවන්. මේ ශබ්ද ටික නැවත නැවත අහලා කනට හුරු කරගෙන දවසට පොඩි වෙලාවක් අරගෙන පොඩි වාක්‍යයක් තෝරගෙන කියවලා පැට්‍රිස් එක තියාගන්න ඕනේ. මගේ ඊළඟ වීඩියෝ එක